ඔයාගේ හිතේ ඉන්න කෙනාව ඔයාගේ කරගන්න දාලා ගිය කෙනාව ගෙන්න ගන්න, පවුල් ප්‍රශ්න තියෙනවා නම් ගෙවල් වල ඒ දේවල් විසඳ ගන්න. ඉතින් ඒව හැම දෙයකටම ආරවුල් තියෙනවා නම් ඒ දේවල් විසඳ ගන්න. ඒ වගේම නඩු හබ වලින් ජය ගැනීමට, ඉතින් ඒ වගේම තවත් යන්ත්‍ර මන්ත්‍ර බොහෝ වැඩ කටයුතු, ගෙවල් ආරක්ෂාව, ඉතින් සියලුම දේවල්, ඉතින් එක එක දෝෂ තියෙනවා, ඒ දෝෂ කැපීම, ඉතින් ඒ වගේ සියලුම දේවල් කරගන්න පුළුවන් එකම මෑණියෝ තමයි ධනවති ගුරු මෑණියෝ. අදම ඔබත් කතා කරන්න හොරුන්ට අහු නෙවි හරියටම වැඩක් කරගන්නවා නම් එකම මෑණියෝ තමයි ධනවති ගුරු මෑණියෝ. ඉතින් ඔබත් අදම කතා කරලා ඔබේ වෙලාව වෙන් කරගෙන ඔබේ වැඩේ කරගන්න අදම කතා කරන්න ධනවති ගුරු මෑණියොන්ට. රට ඉන්න කට්ටිය පවා වැඩ කරගන්නවා කතා කරලා. ලංකාවේ බොහෝ දෙනෙක් වැඩ කරගෙන තියෙනවා. රට ඉන්න කට්ටිය වැඩ කරගන්නවා. ඒ වගේම ඔයත් රට ඉන්න කෙනෙක් නම් ලංකාවේ ඉන්න කෙනෙක් නම් ඔයාගේ වැඩක් තියෙනවා නම් කරගන්න අදම කතා කරන්න ධනවති ගුරු මෑණියොන්ට වැඩේ කතා කරලා වෙලා ඔයාට වැඩේ කරගන්න පුළුවන් හැකියාව තියෙන කතා කරලා අහන්න ඔයාට මොනවද කරලා තියෙන්නේ, මොකද්ද කරගන්න ඕනේ, කොහොමද කරගන්නේ කියලා විස්තර හරියටම කතා කරලා ඔයාට වැඩේ කරගන්න පුළුවන්..